ආයුබෝවන් කියලා පිළිගන්නවා SLTRONIC YouTube channel එකකින් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. මුලින්ම කියන්න ඕනේ අපේ channel එක තාම subscribe කරලා නැත්නම් මතක හිටලා subscribe කරන්න. ඒ වගේම අපේ channel එකත් එක්ක අලුතෙන් එකතු වෙන කෙනෙක් ඉන්නවා නම් මතක හිටව අපේ channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියන්න. ඔයාලට මතක ඇති මම පහුගිය දැන් දවස් දෙකකට විතර කලින් වීඩියෝ එකක් publish කරා Arduino කෙරුවාව කියලා වීඩියෝ series එකේ පළවෙනි වීඩියෝ එක. පළවෙනි වීඩියෝ එකෙන් එනවා මොකක්ද මේ Arduino කියන්නේ? මේවා ඉගෙන ගන්න තියෙන සෝසස් මොනවාද මේකෙන් මොකද්ද කරන්න පුළුවන් කියන එක ගැන කෙටි හැඳින්වීමක් කරේ. ඒකේ දෙවෙනි වීඩියෝ එක විදියට ඒ කියන්නේ Arduino කෙරුවා වීඩියෝ සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එක විදියට මේ මගේ අතේ තියෙන Arduino board එක මේකේ තියෙන මේ components මේකේ කොටස් මොනවාද කියන එක තමයි අද කතා කරන්නේ. මේ කොටස් මොනවාද මේ වගේ වෙන්නේ මොකද්ද කියන එක තමයි අද පොඩි හැඳින්වීමක් වගේ කතා කරන්න යන්නේ. අපි බලමු මෙතන තියෙනවා මගේ ළඟ තියෙනවා Arduino board එක. මේක නම් තියන්නේ SMD version ඒ කියන්නේ SMD chip එක එන Atmel company එකෙන් ගාපු Atmega 328 කියන SMD chip එක ආපු board එකක් තමයි තියන්නේ. ගොඩක් අය මේක පාවිච්චි කරන්නේ නැහැ. මේක මේ chip එක replace කරන්න බෑ කියලා. ඒ වුණාට මට නම් හැම ගැටලුවක් මේ board එකේ ඇවිල්ලා නැහැ. මේක මම දැන් අවුරුදු ගාණක් පාවිච්චි කරනවා. මේක සාමාන්‍යයෙන් අනිත් බෝඩ් එකට වඩා මිලෙන් ටිකක් අඩුවට ගන්න පුළුවන්. මගේ ළඟ දැනට අනිත් බෝඩ් එක නෑ මේක තමයි තියෙන්නේ. ඒ වගේම මගේ ළඟ මෙතන තියෙනවා Atmega 328P කියන chip එක තියෙනවා. මේක තමයි අනිත් බෝඩ් එකට එන්නේ. එතකොට මේක මේ chip එක මේ IC එකම තමයි මේකෙත් මේ SMD IC එකක් තියෙන්නේ. මේකේ IC එක රිප්ලේස් කරන්න බෑ. ඒ වුණාට අපිට පුළුවන් මේ බෝඩ් එක යොදාගෙන මේ IC එක ප්‍රෝග්‍රෑම් කරලා මම ඔයාලට පළවෙනි වීඩියෝ එකේදී පෙන්වුවා වගේ මේ තියෙන්නේ මම කම්පොනන්ට් ටික පාසලා ඩොට් බෝඩ් එක හදාගත්ත පොඩි සර්කිට් එකක්. මේකට පුළුවන් අපිට මේ chip එක මේ විදිහට මේ chip එක දාලා Arduino board එකකින් කරන ඕනි වැඩක් මේකිනුත් කරගන්න පුළුවන්. මේක මේ විදිහටම තියදී මේ jumper cables වලින් මේ board එක connect කරලා අපිට පුළුවන් මේ IC එක program කරගන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කතා කරනවා කිව්වේ මේකේ තියෙන කොටස් මොනවාද කියන එක. දැන් මේකත් හදන විදිහ ඔයාලට වීඩියෝ එකක් දාලා දෙන්න. ඒ වගේම මේ වීඩියෝ සීරීස් එකේ මම ඉස්සරහට වීඩියෝ එකක් අරන් එනවා. අපි චුට්ටක් බලමු මේකේ තියෙන කොටස් මොනවාද කියලා. මේකේ ප්‍රධානම කොටස තමයි මේ programmable IC එක. මම කිව්වා මේක open source platform එකක් කියලා මේ Arduino කියන්නේ. එතකොට මේ IC එක අපිට ඕන විදිහට අපිට program කරගන්න පුළුවන් Arduino software එක use කරලා. ඊට අමතරව මෙතන තියෙනවා crystal එකක් තියෙනවා. මේක තමයි clock එක විදිහට වැඩ කරන්නේ මේ Arduino board එකේ. ඊට අමතරව මේකේ තවත් ප්‍රධාන දෙයක් තමයි මේ ඔයාලට පේනවා ඇති මේ දෙපැත්තේ rails දෙකක් තියෙනවා. මේකේ තියෙන මේ Arduino pin ටික. එතකොට මේ පැත්තේ දැන් ඔයාලට පේනවා ඇති මෙතන digital PWM කියලා තියෙනවා. මේ පැත්ත තමයි digital pin විදිහට මේ තියෙන්නේ 0 ඉඳලා 13ට යනකම් pin 14 තමයි digital pin විදිහට තියෙන්නේ. ඊට පස්සේ මේකේ ground pin එක තියෙනවා. මේ වගේ කරන දේවල් මේකේ තියෙනවා SCL SDA ඒ විදිහට pin තියෙනවා. මේක ගොඩක් වෙලාවට අපි සාමාන්‍යයෙන් ඔය මොකක්ද ඒකට කියන්නේ සාමාන්‍යයෙන් ඔය ඩිස්ප්ලේ එකක් වගේ ප්‍රෝග්‍රෑම් කරද්දී මේ pin යොදා ගන්න අවස්ථා තියෙනවා. මේක තමයි digital pin. මේකට digital input output ගන්න මේ pin තමයි යොදාගන්නේ. ඊට පස්සේ මේ PWM කියන ඔයාලට මෙතන පේනවා ඇති මේ PWM කියන එක ඇතුළේ වරහණක් ඇතුළේ මාක් එකක් ගහලා තියෙනවා. ඊට අමතරව ඔයාලට පේනවා ඇති මේකේ 3 වෙනි පින් එක 5 වෙනි පින් එක 6 වෙනි පින් එක 9 10 11 කියන පින් වලට ඉස්සරහින් ඒ මාක් එක තියෙනවා. ඒ කියන්නේ ඒ පින් ටික තමයි PWM කියන්නේ. PWM කියන්නේ pulse width modulation. මම ඒ ගැන වීඩියෝ එකක් ඉස්සරහට කරන්න. ඒ සඳහා යොදාගන්නේ මේ පින් ටික. ඊට පස්සේ මේකේ 0 සහ 1 කියන පින් දෙක RX star TX විදිහට නම් කරලා තියෙනවා. data receive කරන්න සහ data transmit කරන්න තමයි මේ පින් දෙක අරගෙන තියෙන්නේ. ඊට පස්සේ මේ පැත්තට ආවම මෙතන තියෙනවා
ඇනලොග් ඉන්පුට් දෙන පින් ටිකක් බිඳුව ඉඳලා ඒ බිඳුව ඉඳලා ඒ පහට යනකම් මේකට තමයි ඇනලොග් පින් දෙන්නේ. මේ වගේ කෙරෙන්නේ මොකද්ද කියන එක මම ඉස්සරහා වීඩියෝ වලදී ඔයාලට කියලා දෙන්නම්. ඊට පස්සේ ගියාට පස්සේ තියෙනවා මෙතන තියෙනවා power පින් ටික. මෙතන තියෙනවා දැන් ඔයාලට පේනවා ඇති මම මේ පින්ස් ගැන කතා කරලා ඊටු ටික මේ මෙහි තියෙන පෝට් අරව power එක දෙන්නේ කොහොමද කියලා කියන්න. මෙතන තියෙනවා පළවෙනි පින් එක දැන් ඔයාලට මේ පැත්තේ නම් පැහැදිලිව පේන්නේ නැහැ මේකේ. මෙතන තියෙනවා 5 volt පළවෙනි පින් එක. මේකට අපිට 5 volt එකක් ඉන්පුට් කරන්නත් පුළුවන්. මේකෙන් අවුට්පුට් කරන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා 3.3 volt. මේකට 3.3 volt එකක් අවුට්පුට් කරගන්න පුළුවන්. සමහර සෙන්සර්ස් වලට එහෙම අවශ්‍ය වෙනවා. ඊට පස්සේ ආපහු 5 volt පින් එක. ඊට පස්සේ ground පින් දෙකක් තියෙනවා එක ළඟ. මෙතන තියෙනවා Vin කියන පින් එක. මේ Vin කියන පින් එකට අපිට පුළුවන් සාමාන්‍යයෙන් 12 volt තමයි Arduino board එකට recommend කරන්නේ. සාමාන්‍යයෙන් 12 volt වගේ එනකන් power එකක් මේ Vin කියන එකට input කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි power supply එකකින් 12 volt power supply එකක් කියලා හිතන්නකෝ. එතකොට ඒකේ තියෙන ධන wire එක, ධන pin එක මේ Vin කියන එකටත් ground pin එක මේ GND කියන pin එකටත් සම්බන්ධ කරාම මේ Arduino board එකට power එක ගන්න පුළුවන්. ඊට අමතරව මේකේ මේ පැත්තට ආවට පස්සේ මෙතන තියෙනවා මේක තමයි අපේ USB port එක. කියන්නේ USB cable එක සම්බන්ධ කරන port එක. මේ විදිහට අපිට USB cable එක මේකට සම්බන්ධ කරලා අපිට මේ පැත්ත අපේ desktop එකට laptop එකට අපේ program කරන device එකට සම්බන්ධ කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන තියෙනවා power port එකක්. මෙතනට අපිට පුළුවන් power එක input කරන්න සාමාන්‍ය 12 volt එකක power එකක් මෙතනට input කරන්න පුළුවන්. ඊට අමතරව මේකෙත් තියෙනවා මෙතන ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ මේක තමයි ISP programmer chip එක. මේක තමයි අපේ Arduino board එක සහ අපේ programmer කියන්නේ program කරන device එක කනෙක්ට් කරගෙන අඳුරගෙන කනෙක්ට් කරගන්නේ මේ chip එක හරහා. ඊළඟට මේකේ මේ C වලින් තියෙන capacitors කීපයක් තියෙනවා, resistors තියෙනවා, ඊට අමතරව diode කීපයක් තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති LEDs 4ක් තියෙනවා මෙතන. ඔයාලට පැහැදිලිව පේනවද දන්නේ? දැන් පේනවා ඇති. මෙතන on කියන එක තියෙනවා. on කියන්නේ මේ අපේ Arduino board එකට power එක දුන්නාට පස්සේ අපේ මේ Arduino board එක on වුණාද කියලා බලා ගන්න තමයි මේක තියෙන්නේ. කියන්නේ මේක පත් වෙනවා. ඊට පස්සේ මෙතන RX LED එක තියෙනවා. RX කියන්නේ data receive වෙන transmit වෙනකොට මේ RX TX කියන pin දෙක වැඩ කරනවා. ඊට පස්සේ මේ L කියලා තියෙනවා. මේ L කියන්නේ මොකක්ද කියලා ගත්තොත් L කියන්නේ මේකේ loop එක. කියන්නේ loop කියන්නේ මොකක්ද කියන එක දැන් අපේ Arduino වල කියන්නේ program කරන්න ගියාම void setup void loop කියලා කොටස් දෙකක් තියෙනවා. loop එකේදී වෙන්නේ ඒ කරන කාර්ය නැවත නැවත සිදු කිරීම තමයි loop එකේදී වෙන්නේ. මම ඒ ගැන වැඩිදුරටත් කතා කරන programming video වලදී මේ video series එකේ ඒක තමයි මේ L එක තියෙන්නේ. ඊළඟට මෙතන තියෙනවා දැන් මෙතන අපිට දැන් මේකේ 12 volt දුන්නා කියනවා. 12 volt දුන්නාම මේකේ මේ board එක ඇතුලේ වැඩ කරන්නේ සාමාන්‍ය මේ chip එකට 5 volt 3.3 5 volt වගේ current එකක් ගන්නවා. එතකොට ඒකට අවශ්‍ය විදිහට අපි මේකට දෙන input current එක මේ board එක ඇතුළට ගන්නේ මේ pin වලින් output කරන්න ඒ හැම එකකට මේ board එකකින් ඇතුළට ගන්නේ මේ voltage regulator හරහා. ඊට අමතරව මෙතන තියෙන capacitors දෙකක් මේකේ current එක smooth කරන්න. ඊට අමතරව දැන් අපිට පුළුවන් අපිට මොන හරි project එකකට වැඩිපුර මොන හරි ඒ කියන්නේ pins අවශ්‍ය නම් මේවට අපිට මේ female headers හරි එහෙම නැත්නම් male headers හරි pass වෙලා මේ වගේ output ගන්න මෙතනිනුත් පුළුවන්. මම මේකෙනුත් ඒ විදිහට අරන් තියෙනවා. මෙතනත් ඔයාලට පේනවා ඉතින් මෙතන මම pass කරගෙන මෙතනිනුත් මගේ කලින් වැඩකට ගත්තා. මෙතන තියෙනවා ISP කියන ISP program. ඒ කියන්නේ මේක program ඒ කියන්නේ මේකෙදි කරන දේ මම ඔයාලට ඉස්සරහට කියලා දෙන්නම්. මේකෙනුත් පුළුවන් අපිට board එක program කරන්න. ඒ කියන්නේ අපේ වෙන board එකක් ඒ කියන්නේ දැන් ඔයාලා හිතන්නකෝ මේ chip එක මේ IC එක කියලා. මේ අපි ගත්ත IC එක මේකේ pin හරහා අපිට program කරන්න හැකියාවක් තියෙනවා. ඒ ගැන මම ඉස්සරහා වීඩියෝ වලදී ඔයාලට කියලා දෙන්නම්.
මේ ගැන තමයි මේ බෝඩ් එකේ කොටස් ගැන කියලා දෙන්න යන්නේ. මම ගොඩාක් ගැඹුරට කතා කරේ නැහැ. මම මේකේ හොඳයි. දැන් ඔයාලා ඒ දැක්කේ මොනවාද මේ Arduino බෝඩ් එකේ තියෙන කොටස් මේ වගේ මෙන්නේ මොකක්ද කියන එක තමයි ඔයාලා දැන් දැක්කේ. ඉතින් ආයෙත් සැරයක් කියන්නේ වීඩියෝ එක හොඳයි නම් තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න, වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අපේ සෝෂල් මීඩියාස් ලින්ක්ස් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒවලත් ෆලෝ කරන්න, ලයික් කරන්න, අපේ ගෲප් එකට ජොයින් වෙන්න, WhatsApp ගෲප් එකට ජොයින් වෙන්න. මොන හරි ගැටලුවක් තියෙනවා නම් WhatsApp මැසේජ් එකක් හෝ එහෙම නැත්නම් මගේ පර්සනල් Facebook ලින්ක් එක මම දාලා තියන්න. ඒකට මැසේජ් එකක් දාන්න. ප්‍රශ්න තියෙන කෙනෙක් මගේ ගැටලුව නිරාකරණය කරගන්න අවශ්‍ය නම් අහන්න. මම පුළුවන් වෙලාවට කියලා දෙන්නම් ඔයාලට. ඊට අමතරව කියන්න තියෙන්නේ ඊළඟ වීඩියෝ එකත් ඉක්මනටම අරන් එන්නම්. මම කලිනුත් කිව්වා සතියට වීඩියෝස් දෙකක් වගේ ඔයාලට අරන් එනවා කියලා. මේ සතියේ දෙවැනි වීඩියෝ එක මේක. ඊළඟ සතියේ මේ වීඩියෝ සීරීස් එකේ තුන්වෙනි වීඩියෝ එක අරන් එනවා. ඊට අමතරව විවිධ අපි කලින් කරා වගේ ටියුටෝරියල්ස් වීඩියෝ ඔයාලට අරන් එනවා. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් හැමෝටම සුබ දවසක්.